ඉතින් වැඩි කයිවාරු නැහැ පම්පෝරු නැහැ කෙලින්ම ෆෝන් දෙකේම විස්තර Samsung Galaxy F22 ෆෝන් එක සහ Samsung Galaxy A22 ස්මාර්ට්ෆෝන් එක. A22 ෆෝන් එක ගැන කතා කරත් ඔයාලට මේ ෆෝන් එකට 5G සපෝට් කරනවා. මේ ඩිවයිස් එක තමයි 4G කනෙක්ෂන් සපෝට් කරන ඩිවයිස් එක. 5G එක නෙවෙයි. ෆෝන් දෙකේම ඔයාලට ප්‍රයිස් එකත් එක්ක ගොඩක් වටිනවා. ලෝ බජට් එකට තමයි ෆෝන් දෙකම තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට සුපිරිම බැටරි කැපැසිටි එකත් සමගම ඔයාලට සුපිරිම ඩිස්ප්ලේ පැනල් එකක් ඩිවයිස් දෙකටම තියෙනවා. මුලින්ම බැක් සෙටප් එකේ තියෙන performance පැත්තෙන් කතා කරත් අපිට ෆෝන් දෙකෙන් අපිට කැමරා සෙටප් එක බැක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්. අපිට කැමරා සෙටප් එක එක වගේ තිබ්බත් ඔයාලට බම් මිඩුල්ලයක් සහිතව තමයි මේ A22 ෆෝන් එකේ තියෙන්නේ. ෆෝන් දෙකේම කැමරා සෙටප් එක කුවට් කැමරා තමයි ඉතින් අපිට එක විදියට සාපේක්ෂව තියෙන්නේ. ඊට අමතරව ඔයාලට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බැක් සෙටප් එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ගොඩක් දුරට ඔයාලට ප්‍රොටෙක්ෂන් වගේ දේවල් නම් ෆෝන් දෙකටම නැහැ. ඒ වගේම තමයි ග්‍රෑම් මතින් ගත්තොත් ග්‍රෑම් ගැන කතා කරොත් ඔයාලට ග්‍රෑම් 203ක වගේ යුක්ත බරක් තමයි F22 ෆෝන් එකට ග්‍රෑම් 186ක වගේ යුක්ත බරක් තමයි A22 ෆෝන් එකට. ෆ්‍රේම් thickness එක ගැන කතා කරොත් ඔයාලට මිලිමීටර් 9.4ක ෆ්‍රේම් thickness එකක් F22 එකට මිලිමීටර් 8.4ක ෆ්‍රේම් thickness එකක් ඔයාලට මේ A22 ෆෝන් එකට තියෙනවා. ලොකුවට වර්ණනා කරන්නේ නැහැ ෆෝන් දෙකේ තියෙන ඩිසයින් වගේ දේවල් ගැන. ඒ වගේම තමයි ඔයාලට බටන් ඇන්ඩ් පෝස් පැත්තෙන් කතා කරොත් ඔයාලට දකුණු පැත්තේ ෆ්‍රේම් එකේ අපිට පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක ෆෝන් දෙකටම තියෙනවා. ඊට අමතරව ඔයාලට සයිඩ් මවුන්ට් ඔෆ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක ඔයාලට ෆෝන් දෙකේම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි වම් පැත්තේ සයිඩ් එකේ අපිට සිම් බ්‍රේක් එක තියෙනවා. සිම් බ්‍රේක් ගැන කතා කරොත් ඔයාලට ඩුවල් ස්ටෑන්ඩ් බයි එහෙම නැත්නම් ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් තමයි ෆෝන් දෙකටම අපිට දීලා තියෙනවා. ඔයාලට සිම් දෙකකින් යුක්තව SD කාඩ් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. උඩ සයිඩ් එකේ අපිට noise cancelling මයික්‍රොෆෝන් එක තියෙනවා. යට සයිඩ් එක ගැන කතා කරොත් ඔයාලට 3.5 mm jack එක ෆෝන් දෙකටම ඒ වගේම තමයි මේන් මයික්‍රොෆෝන් එක type C port එක සහ ඉතින් ඔයාලට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. එතකොට ස්පීකර් එක පැත්තෙන් කතා කරොත් ඔයාලට single ස්පීකර් එකක් තමයි ෆෝන් දෙකටම අපිට සාමාන්‍ය විදිහට තියෙන්නේ. ඩිවයිස් දෙකටම අපිට glass front වගේ තමයි back setup එකේ තියෙන්නේ. ඉතින් ලොකුවට කතා කරන්නේ නැහැ. ඒ වගේම තමයි ඉතින් අපිට IP rating නම් ෆෝන් දෙකටම support කරන්නේ නැහැ. ඉතින් මගේ යාළුවෝ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරොත් අපිට ෆෝන් දෙකෙම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ඉන්ෆිනිටි U කටවුට් එකෙන් තමයි ෆෝන් දෙකේම ඩිස්ප්ලේ එක අපිට තියෙන්නේ. නොන්ච් එක විදියට සෙල්ෆි කැම් එක අපිට ඉන්ෆිනිටි U කටවුට් එකෙන් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි සයිසස් පැත්තෙන් කතා කරොත් ඔයාලට අඟල් 6.4ක ඉන්චස් වගේ තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ෆෝන් දෙකේම එකම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් විදියට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. HD+ Super AMOLED ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඩිවයිස් දෙකටම අපිට දීලා තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම channel එක අලුත් කියනවා මේ channel එක subscribe කරන්න. ඊට අමතරව ඔයාලට refresh rate එක ගැන කතා කරොත් ඒ වගේම තමයි ඩිස්ප්ලේ එකේ තියෙන quality ගැන කතා කරොත් සාමාන්‍ය බජට් රේන්ජ් එකත් එක්ක Super AMOLED කියන ගොඩක්ම වටිනවා කියන එක ගැන ඉතින් ආයේ පම්පෝරි ගහන්න දෙයක් නැහැනේ. ඉතින් ඔයාලට refresh rate එකේ පැත්තෙන් ඔයාලට 90 Hz refresh rate එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් 90 Hz refresh rate එක කියන ගොඩක්ම වැදගත් වෙනවා price point එකත් එක්ක. ඒක ගොඩක්ම වටිනවා ෆෝන් දෙකටම. ඊට අමතරව ඔයාලට F22 ෆෝන් එකට HDR quality පහසුකම ඉතින් මේ ඩිවයිස් එකට තියෙනවා. ෆෝන් දෙකේම brightness වගේ quality පැත්තෙන් කතා කරොත් ඔයාලට nits 600ක maximum නගයක් යුක්තව තමයි quality දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් budget එකත් එක්ක ගොඩක්ම වැදගත් වෙනවා මේ brightness quality. screen to body ratio එක පැත්තෙන් කතා කරොත් ඔයාලට 83.5ක screen to body ratio එකක් ඔයාලට F22 ෆෝන් එකට 84.3ක screen to body ratio එකක් තමයි මේ A22 ෆෝන් එකට තියෙන්නේ. ස්ක්‍රීන් රෙසලූෂන් පැත්තෙන් ඔයාලට 720x1600 කියන පික්සල් වගේ යුක්තව තමයි මේ ෆෝන් දෙකටම තියෙන්නේ. සාමාන්‍ය ක්වොලිටි එකක් විදිහට සහ ඉතින් ඔයාලට ස්ටෝරේජ් එක පැත්තෙන් ඔයාලට 20.9ක ස්ටෝරේජ් එකක් තමයි ඩිවයිස් දෙකටම. පික්සල් ඩෙන්සිටි එක පැත්තෙන් ඔයාලට 274ක පික්සල් ඩෙන්සිටි එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් බජට් එකත් එක්ක ලොකුවට කතා කරන්න දෙයක් නැහැ මේ ෆෝන් දෙකේ තියෙන ඩිස්ප්ලේ ක්වොලිටි. ඇත්තටම හොඳයි කියන්න පුළුවන්කම තියෙන මට්ටමක තියෙන ෆෝන් දෙකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක බලද්දි ප්‍රයිස් එක ගැන කතා කරත් ඔයාලට වීඩියෝ එකේදී ප්‍රයිස් එක කතා කරනවා. එතකොට ඩිස්ප්ලේ අතින් නම් ඇත්තටම හොඳයි කියන මට්ටමක තියෙනවා ෆෝන් දෙකේ තියෙන බජට් එකත් එක්ක. ඒ වගේම තමයි ඔයාලට හොඳ නිස්සා ගෑස් සහ ඔයාලට Super AMOLED ඩිස්ප්ලේ පැනල් දෙකක් තමයි ඩිවයිස් දෙකටම අපිට දීලා තියෙන්නේ. එතකොට ප්‍රොටෙක්ෂන් යන නම් ගොඩක් දුරට ඉතින් අපිට සඳහන් වෙන්නේ නැහැ ෆෝන් දෙකේම ආවරණයක් තියෙනවා කියන එක පිළිබඳව. සාමාන්‍ය විදිහට තමයි ෆෝන් දෙකේම ඩිස්ප්ලේ එක විදිහට තියෙන්නේ. කලර්ස් ටික ඔයාලට වෙන වෙනම බලා ගන්න පුළුවන්. RAM එක සහ ROM එක ගැන කතා කරොත් ඔයාලට 4GB සහ 6GB තමයි ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ROM එක පැත්තෙන් ඔයාලට 64GB සහ 128GB වලින් අපිට වෙන වෙනම ෆෝන් දෙකටම තියෙනවා. ප්‍රයිස් එක පුංචි වෙනස් වීමක් වෙනවා. ඉතින් මෙන්න මේ RAM එකත් එක්ක ROM එකත් එක්ක පුංචි වෙනසක් වෙනවා ප්‍රයිස් දෙකේ ෆෝන් දෙකේම ප්‍රයිස් එක විදිහට.
OS එක පැත්තෙන් කතා කරොත් ඔයාලට F22 ෆෝන් එකට Android 13 base එකෙන් support කරන One UI Core 5.1 version එක තමයි තියෙන්නේ. ඉතින් Core version කියලාදී පොඩ්ඩක් කල්පනා කරන්න. ඒ වගේම තමයි A22 ෆෝන් එක ඔයාලට Android 13 base එකෙන් support කරන One UI 5 version එක තමයි ඉතින් මේ ෆෝන් එක run වෙන්නේ. ඉතින් අපිට ගොඩක් වැදගත් වෙනවා ඉතින් software version එක. ඉතින් මෙන්න මේ A22 ෆෝන් එකේ software version එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙනවා Core version එකත් එක්ක සාපේක්ෂව. chipset එක ගැන කතා කරලා තුනට MediaTek Helio G80 nanometer chipset එක තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. chipset එක අතින් ෆෝන් දෙකේම එකයි. ඊට අමතරව octa-core CPU දෙකක් තමයි ෆෝන් දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. Mali G52 MC2 කියන GPU version එක සහිතව. ඉතින් hardware පැත්තෙන් ඔයාලට ලොකුවටම gap එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් අපිට එක හා සමානව features සහ ෆෝන් දෙකම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. ඒක ලොකුවටම අඩුපාඩුවක් කියන්න දෙයක් නැහැ. price එකත් එක්ක එක හා සමානව ෆෝන් දෙකටම යන්නේ. නමුත් ඔයාලට speed එකම ෆෝන් එක ගැන කතා කරොත් මේ A22 ෆෝන් එක තමයි තියෙන්නේ hardware පැත්තෙන්. gaming පැත්තෙන් කතා කරොත් ඔයා PUBG Call of Duty වගේ කතා කරොත් ඔයාලට PUBG ගැන කතා කරොත් ඔයාලට HD setting වල frame rate එක height වගේ දාලා ෆෝන් දෙකේම එක හා සමානව තමයි ඉතින් මෙන්න මේ gaming experience අපිට සාමාන්‍ය quality විදියට තියෙන්නේ. ඒක normal quality එකක් විදියට ඔයාලට සලකන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා Call of Duty වගේ පැත්තෙන් කතා කරොත් ඔයාලට graphic medium වලින් ඔයාලට frame rate එක height වගේ දාලා play කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට 10000ක් විතර ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මොකද අපිට එක හා සමානව hardware performance තමයි ෆෝන් දෙකෙන් අපිට චූටි වෙනස් වීමකින් සහිතව තියෙන්නේ. කැමරා පැත්තෙන් අපිට ෆෝන් දෙකේම quad කැමරා තමයි ෆෝන් දෙකටම support කරන්නේ. ඉතින් මෙන්න මේ කැමරා දෙකෙන් චූටි වෙනස් වීමක් වෙනවා. කැමරා quality පැත්තෙන් කතා කරොත් අපිට එකම quality දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඔයාලට ප්‍රධාන lens එක megapixel 48ක frame rate එක f1.8 වලින් wide lens එකක් සහ megapixel 8ක f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. HDR වගේ විවිධ සනම්මනන් තියෙනවා. A22 ෆෝන් එක වලට OIS පහසුකම. එහෙම නැත්නම් optical image stabilization පහසුකම ඉතින් මේ device එකට තියෙනවා. ඉතින් හොඳ quality යුක්තව camera setup එකක් තියෙන්නේ A22 ෆෝන් එකේ. ඉතින් මෙන්න මේ ෆෝන් එක පොඩ්ඩක් quality අතින් ටිකක් වැඩි. ඉතින් ඒක ලොකුවට මාට හිතන්න දෙයක් නැහැ. ඉතින් කෝක් ගත්තත් එක මොකද ෆෝන් දෙකම එක හා price range එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට චූටි වෙනස් වීමකින් සහිත තමයි ෆෝන් දෙකම තියෙන්නේ. ඉතින් ඔයාලට හොඳම device එක තමයි මේ A22 ෆෝන් එකේ තියෙන performance එක බලද්දී video recording ගැන කතා කරත් ඔයාලට 180p 30fps දක්වා video quality යන device දෙකටම. එතකොට selfie cam එක පැත්තෙන් ඔයාලට megapixel 13ක f2.2 wide lens එකක් තමයි device දෙකටම තියෙන්නේ. ඉතින් අපිට සාමාන්‍ය quality එකක් විදිහට සහ video recording පැත්තෙන් කතා කරත් ඔයාලට 180p 30fps දක්වා video quality යන device දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙනවා. sensor පැත්තෙන් කතා කරොත් ඔයාලට F22 ෆෝන් එකට අපිට සාමාන්‍ය විදිහට ඔයාලට මේ ෆෝන් එකට NFC support කරන්නේ නැහැ. ඔයාලට A22 ෆෝන් එකට NFC support කරනවා. sensor පැත්තෙන් ඔයාලට side mount fingerprint scan එකක් තමයි device දෙකටම අපිට සාමාන්‍ය speed එකක් විදිහට තියෙන්නේ. ඊට අමතරව ඔයාලට accelerometer එක, gyro, compass සහ virtual focusing sensors අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම මේ channel එක ලොක් කරන අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. battery capacity පැත්තෙන් කතා කරොත් ඔයාලට ගොඩක්ම වටිනවා. මෙන්න මේ F22 ෆෝන් එකේ තියෙන milliamp power ගාන. ඉතින් ඔයාලට milliamp power 6000ක battery capacity එකක් තමයි මේ ෆෝන් එකට තියෙන. ගොඩක්ම වටිනවා. ඉතින් ෆෝන් එකේ තියෙන battery capacity එක budget එකත් එක්ක සහ ඔයාලට A22 ෆෝන් එකේ ඔයාලට milliamp power 5000ක battery capacity එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. battery පැත්තෙන් හිතනවා නම් මේ F22 ෆෝන් එකට ඔයාලට යන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි charging speed පැත්තෙන් ඔයාලට 15 watt fast charging තමයි ෆෝන් දෙකටම support කරන්නේ. ඔන්න ඔය දේවල් ටික තමයි මේ ෆෝන් දෙකේ තියෙන ප්‍රධාන කාරණා විදිහට ඔයාලට කතා කරන්න තියෙන්නේ. මම හිතනවා යම්කිසි idea එකක් ඔයා ගන්න ඇති කියන එක පිළිබඳව පහළ description එකේ ඔයාලට price එක වගේ දේවල් දාලා තියෙනවා. ඉතින් මම හිතනවා යම්කිසි idea එකක් ගන්න ඇති මේ ෆෝන් දෙකෙන් ඔයාලට හොඳම device එක කොහොමද කියන එක පිළිබඳව. ඉතින් ඔයාලට A22 ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය speed එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ F22 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව. ඉතින් මම battery පැත්තෙන් ගන්නවා නම් මේ F22 ෆෝන් එකට යන්න පුළුවන්කම තියෙනවා. video එක හොඳට like කරලා comment කරන්න. ඉතින් අනිවාර්යෙන්ම අපේ channel එක අලුත් කියන අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේ තවත් සුපිරිම ෆෝන් review එකකින් ඉතින් ඔක්කොම බුස්සන්න දෙවිටයි පරිස්සමෙන්ම ඉන්න.